නෑ මචං නෑ. මට එන්න වෙන්නේ නෑ. ඔව්. වයිෆ් කොහොමත් මචං ඕවට එන්න දෙන්නේ නෑනේ. උඹ දන්නවනේ හැටි. ඔව්. නිකන් ඔය ප්‍රශ්න ඇති කරගන්න ඕනෙත් නෑ. උඹලා ගිහිල්ලා එන්ජොයි කරලා වරෙන්. ආහා. ඇයි මොකද්ද තියෙන්නේ? නෑ අනේ මේ පොඩි ෆන්ක්ෂන් එකක්. ඔයා ඉතින් කිව්වනේ නේ එන්න වෙන්නේ නෑ කියලා. අපෝ මං කිව්වා ඔයා එන්න දෙන්නේ නෑ. ඔයා කැමතිත් නෑනේ ඕවට. මං විතරක් නෙමෙයි අනේ අනිත් වයිෆ්ලත් එහෙම තමයි. එහෙම හස්බන්ඩ්ලට ඔය ෆන්ක්ෂන්ස් ගානේ යන්න දෙන්නේ නෑ අනේ. නෑ බබා උන් කොළඹ පොස් සෙට් එකනේ. උන් මාරම අන්ඩර්ස්ටෑන්ඩින් එකක් තියෙන්නේ. ඒ විතරක් නෙවෙයි උන් මාර අප්ඩේට් නේ. ඔය කොළඹ ඔක්කොම පොස් සෙට් එක එහෙමනේ. මාර නිදහසක් දීලා තියෙන්නේ. වයිෆ් හස්බන්ඩ්ටයි හස්බන්ඩ් වයිෆ්ටයි මාරම නිදහසක් දීලා තියෙන්නේ. උන් අර පොස් නේ බබා. අන්න ඒකයි. මේ මං කියන්නම් ඔයා ඔය ෆන්ක්ෂන් එකට මොකද එකට යන්න. යන්න. දැන්ම කෝල් කරලා කියන්න ඔයා එනවා කියලා. කමක් නැද්ද? ඔයා යන්න. ඔයා ගිහිල්ලා එයාලා මොනවද කරන්නේ ඒක වැඩිපුර කරන්න. හොඳද? එයාලා නැටුවොත් ඔයා උඩ නටන්න. එහෙම මේ මොකද අපි පොෂ් නැතුවද? එහෙම සැකන් වෙන්න බෑ කාටවත්. ආ අන්න ඒක තමයි බබා. මට මේ ළඟකදී නම් තේරුණා දැන් ඔයත් පොෂ් වීගෙන එන්නේ කියලා. ඔයාගේ දැන් මූණ එහෙම පොඩි අර පොෂ් පාටක් තියෙනවා. අර නුවර ගතියක් නෑ. දැන් කොළඹ පොෂ් ලයින් එකේ එන්නේ. හරි හරි. තව අවුරුද්දක් දෙකක් ඉද්දි ඔයා පොසේ පොෂ් වෙනවා ඈ. ඔව් ඇත්තමයි.